ඔයා හැමදාම කරන වැඩ ටික විශේෂයෙන්ම බ්‍රවුසර් එකකින් ඔයා හැමදාම කරන වැඩ ටික ඔටෝමේට් කරගන්න Python පාවිච්චි කරලා කොහොමද කරන්නේ කියලා කියා දෙන්න එක තමයි මම මේ කරන්න යන්නේ. මුකුත් තේරුම් නැත්නම් වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඊට කලින් ලයික් කරලා කමෙන්ට් එකක් දීලා ෂෙයා කරලා දීලා සපෝට් එකක් දෙන්න. විශේෂයෙන්ම මේ මං කියන්න යන දේෙන් ඔයාගේ බ්‍රවුසර් එකේ ෆෝම් ෆිල් කරන්න වෙන්න පුළුවන්. ඔයාගේ බ්‍රවුසර් එකේ සමහරට ඔයා හැමදාම ගිහිල්ලා එකම වැඩේ කරන්න වෙන්න පුළුවන්. හරි. ඒ වෙනුවට එක බටන් එකක් ක්ලික් කරලා වැඩේ කරගන්න තිබ්බනම් කොච්චර ෂෝයිද නේ. හරි. ඕකේ. එහෙනම් අපි කොහොමද ඒක ඉක්මනට හදන්නේ? මේ කෝඩ් කරන්නේ නැතුව ඊසිලි කොහොමද ගේමක් ගහලා හදන්නේ කියලා අනිවාර්යෙන් ඔයාලට මේකෙදි කියා දෙන්න මං පොරොන්දු වෙනවා. එහෙනම් අපි යමු වැඩේට. අනිවාර්යෙන් හොඳ කමෙන්ට් එකක් එහෙම දාන් යන්න ඕනේ ලොකු එකක් ලොකු වලි එකක්. හරි. හරි. ඉතින් ඔන්න මම ස්ක්‍රීන් එකට යනවා. ගිහිල්ලා මුලින්ම මට මේකට ඕන වෙනවා මෙන්න මෙහෙම දෙයක්. ඇත්තටම මේක මමත් පාවිච්චි කරපු එකක් නෙමෙයි. මමත් ෆස්ට් ටයිම් තමයි දැන් පාවිච්චි කරන්න යන්නේ ඔයාලත් එක්ක. හරි. එකම දේ මේක මම කියන්නේ ලාවට ඉස්සර යූස් කරලා තියෙනවා. හැබැයි මට මතක නැහැ. හැබැයි මේකේ playwright කියලා තමයි මේකේ නම තියෙන්නේ. හරිද? මේකේ playwright වල Python වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. Playwright enables reliable end-to-end testing for modern web apps කියලා. Playwright enables reliable end-to-end testing. මේක තියෙන්නේ ටෙස්ට් කරන්න. හරිද? හැබැයි ටෙස්ට් කරන්න තිබ්බා කියලා දැන් අපි ටෙස්ට් කරන්නම යූස් කරන්න ඕනේද? නෑනී. හරි. එතකොට මේ ටෙස්ටිං වලට හදපු එකක් කොහොමද වගේ ඇඩ්මින් ටාස්ක් ඔටෝමේට් කරගන්න පාවිච්චි කරන්න. විශේෂයෙන්ම ඔෆිස් එකක වැඩ වෙන්න පුළුවන්. හරි. හැමදාම දාගෙන එකම ෆෝම් එක එකම නම ගම ෆිල් කරන්න. ඇයි ඔයාලට බැරි? ඒක එක තැනක ෆිල් කරලා ඔෆ්ලයින් ෆිල් කරලා සබ්මිට් බටන් එකේ බඩ පස්සේ ඔටෝමැටිකලි එයාට ඒක වැඩේ කරලා එන විදිහට හසුරවන්න. හරි. ඉතින් තමන්ගේම වෙබ්සයිට් එකක වෙන්න පුළුවන්. හරි. නැත්නම් පිට වෙබ්සයිට් එකක වෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේක පට්ට වැඩක් වේවි කියලා හිතනවා. හරි. ඉතින් මේ playwright එකේ කොහොම හරි Python application එක නැත්නම් මේක get started කෙනෙක් ක්ලික් කරන්න ක්ලික් කරලා පස්සේ how to install playwright pytest කියලා තියෙනවා, how to run the example test කියලා තියෙනවා. ඉතින් කොහොම හරි මෙන්න මේ තියෙන දේවල් වැඩි හිතන්න යන්න එපා. මම පාවිච්චි කරන විදියට ඔයා try කරලා බලන්න. හරි. මුලින්ම ළමයි cmd එක open කරගන්න. cmd එක open කරලා මේක type කරන්න pip install playwright කියලා. playwright ඊට පස්සේ enter එක ඔබන්න. enter එක ඔබට පස්සේ ඔයාට collecting කියලා වැටලා ඊට පස්සේ ඔහම මොකක් හරි එන්න ඕනේ. ඉතින් internet connection එකේ මවුල් නැත්තම් ලස්සනට මේ විදිහට download එකක් megabyte 29.4ක් වැඩිය නෑ. මොකද megabyte 29.4කට අම්බෝ ගන්න එපා. මොකද මේක තමයි හරිද මම හිතන්නේ යම් කිසි මට්ටමකින් චූඩිම චූඩි පොඩි මේ එකක් තමයි මේ. හරි. ඉතින් මම දන්නේ මොන වගේ errors මට පණීවිද කියලා. මොකද මේ වැඩ කරද්දි errors එනවා කියන එක හරිද? ඔයා හිතන්න එපා මට errors එන්නේ නැති වෙයි, වාට එන්නේ නැති වෙයි කියන මන්ද කියලා. මොකද චුට්ටක් මතක තියාගත්ත යුතු දෙයක් තමයි අපිට වැරදි වුණොත් අපි දන්නවා වැරද්ද වුණේ ඇයි කියලා අඩු ගන්න අපි ඒක හදාගන්න උත්සාහ කරොත්. හැබැයි අපි හදාගන්න උත්සාහ කරේ නැතොත් අපි වැරද්ද ආවේ හේතුව දන්නෙත් නැහැ. අපි ඒ වැරද්ද හදාගෙනත් නැහැ අන්තිමට. ඒක හින්දා එදායින් පස්සේ වාට සම්පූර්ණයෙන්ම මේ හැමදේම තිත්තයි. ඉතින් කිසිම දෙයක් තිත්ත නොකරගෙන හරිද ගේමක් ගහන්න පුළුවන් විදියට වගේ මයින්ඩ්සෙට් එක හදාගන්න. ඉතින් මේ playwright එක හරියට පුරුදු වුණාට පස්සේ කොච්චර ලේසිද කියලා තේරෙවි අවසානයේ වෙනකම් බැලුවොත්. ඉතින් එතකම් බලන්න නැතුව තීරණය කරන්න එපා මේ මොන මගුලක්ද කරන්න කියලා. ඕකේ. පොඩ්ඩක් ඉන්නකෝ ඉතින්. මම ඉතින් ඔක ඩවුන්ලෝඩ් එකක් මොන හරි කියන්නත් එපා. මොකද මේකේ කට් කිටිල් නෑ සුපුරුදු පරිදි. ලයික් කමෙන්ට් ෂෙයා කරන්න කියලා විතරයි මට කියන්න තියන්නේ. හරි. ඕකේ ඉක්මනට කෝ මේ බෑනේ ඇදයිනේ අනාගතේ නේද? ඒකනේ කේස් එක. හරි. මං කිව්ව මගේ අනාගතේ. හරි. අන ඩවුන්ලෝඩින් මෙන්න මේම යද්දි තමයි බයි හිතෙන්නේ. එකවරම රතු පාටින් આવුත් නම් සෝරි පුතේ. එහෙම වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. අම්බෝ නෑ. හරි. දැන් ළමයි ඒ වැඩේ හරි. playwright එක හරි. දැන් අපි හදාගමුද main.py කියලා ෆයිල් එකක්. කොහෙද? අපි හදාගමු automate කියලා folder එකක් desktop එකේ හදාගමු. automate. හරි. automate කියලා එකක් හදාගෙන right click කරලා new ගිහිල්ලා text document එකක් open කරගන්න. හදාගන්න. හදාගෙන අනිවාර්යෙන් මෙන්න මේකේ .txt කියලා තියෙන්න ඕනේ. නැත්නම් නැත්තම් view එකට ගිහිල්ලා file name extension කියන ටික එක දාන්න ඕනේ. කොහොම හරි මෙන්න මේක rename කරගන්න fully main.py විදියට. ඊට පස්සේ yes ගන්න આવොත් yes කළා දාන්න. හරි. ඊළඟට මෙන්න මේක open කරගන්න ඕන අපි IDLE එකෙන්. මොකද කරන්නේ? IDLE ඕනේ නැහැ. මේ පාර IDLE එකට අපි යන්න ගමු. මේක අපි double click කරලා මේ විදියට open කරලා තියාගමු පැත්තකින්. දැනට ඕනේ නැහැ. ඔය පැත්තකින් තියාගමු. හරි. දැන් ළමයි ඊළඟට මොකද කරන්නේ? දැන් කරන්න ඕන ඔයා ආයෙ cmd එකට ගිහිල්ලා playwright install chromium කියලා type කරන්න. playwright space එකක් install chromium කියලා type කරලා enter එක ඔබන්න. එතකොට chromium කියන browser එක නැත්නම් chromium කියන අපි කියන්නේ chromium කියලා මොකද්ද මම කොහොමද ඒක හඳුන්වන්නේ?
Chromium එක කොහොම හරි install කරાવી playwright එක හරහා. ඉතින් මං හිතනවා ගොඩක් කට්ටිය මේක කරලා නැතුව ඇති කියලා. ඒක නම් මෙගාබයිට් ගන්න පොඩ්ඩක් සැර වැඩි 122ක්. හරිද? හැබැයි මේ Chromium කියන්නේ මොකක්ද කියලා මං කියන්නම්. ඔය Chrome එක අරව මේව ඔක්කොම හැදලා තියෙන්නේ. හරිද? මෙන්න මේ Chromium කියන එක උඩ Chromium කියන්නේ එක ප්‍රොජෙක්ට් එකක්. හැබැයි ඔය Google Chrome එක ඊට පස්සේ හැම දෙයක්ම මට මතක විදියට හරිද? මම මේ කියන්නේ මේ ප්‍රොජෙක්ට් එක උඩ හැදිච්ච දේවල්. ඉතින් Chromium කියන්නේ open source project එකක් කියලා කියනවා. කොහොම හරි මේක ගැන මම වැඩි දුර කිව්වොත් කියන්න ගියොත් එහෙම මේ අපි කරන්න යන වැඩේට පාවිච්චි කරන්න මේ Chromium browser එක. Chromium browser එකක් කියලා හිතන්නකෝ. Chromium browser එක තමයි අපි පාවිච්චි කරන්න යන වැඩේට use කරන්න. හරි. මෙයාට ඉතින් ඔන්න ඔය විදියට පොඩ්ඩක් download වෙන්න දෙන්න. මැගදී හිර වුණොත් එහෙම කොහේ හරි ඒවා ගිහිල්ලා හෙන්ට් එක ඔබන්න ඕනේ. එබ්බට පස්සේ තමයි ආයේ start එක ආයේ පටන් ගන්නෙ. නැත්තම් එහෙම එතන යා නැවතිලා ඉඳීවි ඔයා එනකම්. හරි. ඉතින් මේ කතන්දරෙත් එක්ක දැන් පොඩ්ඩක් වෙලා යනවා තමයි. හැබැයි playwright කියන්නේ මොකද්ද කියන්න මන්ද කියලා ඔයා හොයන්න යනවා. මොකුත් ඒව ගැන කියන්න යන්නෙත් නැහැ. මමත් ලොකුවට හොයන්න යන්නේ නැහැ. විශේෂ මෙතෙන්දි තේරෙනවා ඇති. මම සාමාන්‍ය ලොකුවට ඕනම දෙයක් අර ගණන් ගන්න කෙනෙක් නෙමෙයි. AI ආවත් AI ගැන ඔයගලන්ට කියා දෙන්න නැති. ඒකට මම ඔයගලන්ට ගණන් අරගෙන මම කියා දෙන්න නැති. හැබැයි මම ChatGPT එක පාවිච්චි කරන්නේ සමහර වෙලාවලට විතරයි. හැබැයි ඒකෙන් මීන් වෙන්නේ නැහැ මම use නොකරනවා කියලා. මොකද මම application එකක් හදද්දි කොහෙන් ගියත් මට ChatGPT මම මේ විදිහ use කරනවා. මොකද හේතුව මට බෑ පැය 10ක් 15ක් දාගෙන හිතන්න. හරි. ඒකට time උත් නැහැ. මොකද මම අනිවාර්යෙන් 3 ඉඳන් 3ට වගේ පන්ති පටන් ගන්න ඕනේ. කොහෙන් ගියත් පන්තිට කරා යටට ඉවරයි. හරිද? එහෙම ඉවර වෙලා ඊට පස්සේ ආයෙත් මම experiments කරන දේවල් ඔය ටික කරන්න ඕනේ. එතකොට කොහොම හරි අර මේ time gaps අතර තියෙන මේ differences එක්ක බලද්දි හරිද? අර එක දිගට ඔළුව දාගෙන ඉන්න පුළුවන් විදිය මානසිකත්වයක් මට නැහැ. සහ එහෙම තිබ්බත් ඒක මේ වෙද්දි කරන්න මම ලෑස්ති නැහැ. හරි. ඉතින් කොහොම වුණත් ඔයා වුණත් හරිද? ඔයා අලුත්ම කෙනෙක් නම් මුල් ටිකේ හොඳට මහන්සි වෙන්න. හරිද? මහන්සි වෙලා මේවා දේවල් කරලා කොහොම හරි ඉන්ස්ටෝල් කරගෙන ඊට මොකද එකපාර ඔයාට අදහස් එන්නේ නැහැ. ඔයාගේ මයින්ඩ්සෙට් එක එකපාර හැදෙන්නේ නැහැ. කවුරු හරි කියනවා නම් එකපාර ඕන කෙට්ට පුළුවන් ඕන බිස්නස් එකක් පටන් අරගෙන සල්ලි හොයන්න ගින්දර වගේ කියලා. හරි. ඒ නැති වෙන මොකක් හරි බිස්නස් එකක් වෙන්න ඕනේ. මේ වගේ දෙයකින් නම් එහෙම කරන්න හම්බෙන්නේ නැති වෙයි. ඒක හින්දා චුට්ටක් ඔයා මේ වැඩත් එක්ක පුරුදු වෙලා වැඩ කරන් යද්දි එක්ස්පීරියන්ස් එක එද්දි ඔයාගේ මයින්ඩ්සෙට් එක පොඩ්ඩක් හැදෙන්න පටන් ගන්නවා. මටත් දැන් මේක කළා මෙන්න මේ විදිහට පොඩි ගානකට විකුණන්න පුළුවන් නේද? මට මෙන්න මේ මිනිස්සයාගේ මේ වැඩේට මේකෙන් උදව්වක් දෙන්න පුළුවන් නේද? එතකොට මම කරන්නේත් ඒ දේවල්ම තමයි. මම මේ ඉගෙන ගන්න එකත් මම කරන්නේ. හරි. එතකොට යම් කිසි දවසක මගේ බිස්නස් එක, මගේ කම්පැනි එක තුල, KDG ලංකා එක තුල හරිද? මට පුළුවන් වෙනවා සොලියුෂන්ස්, හොඳ සොලියුෂන්ස් ටිකක් ඉදිරිපත් කරන්න. පිළිගන්න මේ විදිහම එක ප්‍රොජෙක්ට් එකක්වත් ගන්න නැහැ. හරි ඇත්තමයි කියන්නේ. එතකොට මේ ප්‍රොජෙක්ට්ස් ගන්න නැති හේතුව මේ සල්ලි තියෙන හින්දාවත් නැති හින්දාවත් නෙමෙයි. හැබැයි කතාව තියෙන්නේ එක්ස්පෙරිමන්ට්ස් කරද්දී අපිට හොඳ ෆ්‍රී මයින්ඩ් සෙට් එකක් ඕනේ. හරි. එහෙනම් අපි දේවල් හොයලා බලද්දී අපි ඉගෙන ගද්දී හොඳ ෆ්‍රී මයින්ඩ් සෙට් එකක්. සල්ලි වණ්ඩ ඉගෙන ගන්නයි දෙකම කරන්න ගියාට පස්සේ පොඩ්ඩක් අපහසුයි. ඒක හින්දා චුට්ටක් මේ පැත්ත සමාලාට අපි හෝල් කරගෙන අපි යම් කිසි ලෙවල් එකකට ආවට පස්සේ පුළුවන් අපිට ප්‍රොජෙක්ට්ස් කරන්න පටන් ගන්න. හරි එහෙම කියලා සල්ලි හොයන්න නැතුව ඉන්න එපා. ඒකට වෙනම මොකක් හරි ක්‍රමයක් හදා ගන්න ඕනේ. හරි. ඉන්ස්ටෝලේෂන් එක වෙනකම් මම කියෙව්වා. හරිද මොනවද කියෙව්වේ කියලා මට මතක නැහැ. කොහොම හරි දැන් අපි ඊළඟට තව දෙයක් කරමු. හරි. දැන් අපි ටයිප් කරන්න යන්නේ මෙන්න මෙතනම playwright. හරි. ඔන්න බලන්න Python කෝඩ් කරන්න යන්නේ නැහැ අපි දැන් playwright අපිට මොනවද ChatGPT ඕනෙත් නැහැ. playwright ස්පේස් එකක් code gen. මම හිතන්නේ මේ වීක් ලංකාවේ කට්ටිය කියලා දීලා තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. but මම ඔන්න දැන් කියා දුන්නා. playwright code gen කියලා ගැහුවට පස්සේ ඔයාලා browser එකකුයි තව පොඩි එකකුයි open වෙන්න ඕනේ. මෙන්න මේ වගේ බලන්න. අපි ඒකට කියනවා inspect එකක් කියලා. මේ විදිහට browser එකක් open වෙනවා. හරිද? ඊළඟට ඔයාලට මේ විදිහට playwright inspector කියලා එකක් දකුණු පැත්තෙන් හරි වම් පැත්තෙන් හරි කොහෙන් හරි open වෙවි. හරි. දැන් තමයි හොඳම හරිය පටන් ගන්න ඈ. ඔන්න බලන්න. දැන් පේනවද මේ ක්ලික් කරද්දි මේ රෙකෝඩ් වෙනවා වගේ කේස් එකක් තියෙනවා පේනවද? හරි. ක්ලික් කරද්දි මොකද වෙන්නේ? රෙකෝඩ් වෙනවා නේද ළමයි? හරි. දැන් බලමු අපි ඉන්ස්පෙක්ටර් එකත් එක්ක වැඩ කරන්න කොහොමද කියලා. මම මෙතනින් එහාට ලොකුවට කරන්න නැහැ. බලමු. මේ මොකද්ද මේ pick locator. pick කරන්න පුළුවන්. මේ මොකද්ද? asset visibility. මේ මොකද්ද? asset text. මේ මොකද්ද? asset value. මේ මොකද්ද? copy කරන්න. මේ මොකද්ද? resume. මේ මොකද්ද? pause. ඒ කියන්නේ අපිට pause කරන්න පුළුවන්. pause කළා ඒත් යනවා නේද? pause වුණා කියලා pause වුන්නේ නැහැ. හරි. කමක් නැහැ. මේව අයින් කරන්න බෑද ළමයි? බෑ නේද? inspect එකෙන් සම්පූර්ණ මේ ඔක්කොම track කරගන්න. අපි refresh එකක් කරොත් බැරිද? බෑ. refresh කරත් ඒක දැක්කද මේ refresh වෙනවා කියලා. මේ ඒකත් මේ record වෙනවා. හරි. බලන්න මෙතනින් reset කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද කියලා. F5 ගාලා බලන්න ළමයි දැන් ඔන්න රිෆ්‍රෙෂ් වෙන්නේ නැති F5 ගෙවුවට පස්සේ. හරි. දැන් ඔන්න බලන්න මම මෙතන ක්ලික් කරලා
google.com කියලා ගහනවා. දැක්කද? F5 වගේ වෙනසක් වුණේ නැහැ. අර ටික තාම තියෙනවා. ඔන්න google.com ගැහුවා. ගහලා ඊට පස්සේ මං යනවා අපි යමු kdj.lk/ai. හරි. එතකොට kdj ai එක පෙන්නනවා. මෙන්න මේකේ kdj ai කියන එකට එකපාරක් ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ දැක්කද මගේ kdj ai එකට යනවා. ගියාට පස්සේ මම මෙතන එකපාරක් ක්ලික් කරලා hi කියලා ටයිප් කරනවා. දැන් ඔය කිව්ව හැම දෙයක්ම මොකද වෙන්නේ? අන්න අරයා හොරෙන් අහන් ඉඳගෙන ට්‍රැක් කරගන්නවා. හරි. දැන් මම මොකද කරන්නේ? වැඩේ ඉවරයි. මෙන්න මේකේ මේ කෝඩ් එක සම්පූර්ණයෙන්ම කොපි කරගත්තා. මොකද කරන්නේ? මේ කෝඩ් එක කොපි කරගත්තා. අර අපේ නෝට්පෑඩ් එක තියෙන්නේ. එතෙන්ට පේස්ට් කරා. පේස්ට් කළා මේ උඩ තියෙන වැඩක් නැති දේවල් ටික මම මොකද කරන්නේ? අයින් කරගන්නවා. මොකද අපි ක්ලික් කරපු ටිකක් නේ එතන තියෙන්නේ. හරි. දැන් මේ කෝඩ් එකක්වත් ඔයාලා ලිව්ව ඒවා නෙමෙයි ළමයි. මේවා ඔක්කොම ට්‍රැක් වෙච්ච ඒවා. හරි. දැන් මම මේක කෝඩ් එක control S ඔබලා කොපි ඒ කියන්නේ සේව් කරගන්නවා. හරි. දැන් main.py එකේ මම කලින් වීඩියෝස් බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න. එහෙමනොත් තමයි මේක හොඳටම තේරෙන්නේ. හරි. මේක පේස්ට් කරගත්තට පස්සේ කෝඩ් එක හරි. දැන් අපිට මෙන්න මේකත් ක්ලෝස් කරලා මේකත් ක්ලෝස් කරලා දාන්න පුළුවන්. හරි. ඔන්න එහෙම ක්ලෝස් කරා. දැන් මොකද්ද දන්නවද කරන්න යන්නේ? main.py තියෙන ලොකේෂන් එක මොකද්ද? automate කියන ෆෝල්ඩර් එක. ඔන්න ඕකේ මෙන්න මේ හරිය එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට ටයිප් කරන්න පුළුවන් විදිහට හැදේවි. දැන් cmd කියලා ටයිප් කරලා end කරන්න. end කරාට පස්සේ ටයිප් කරන්න Python ස්පේස් එකක් main.py කියලා ගහලා enter කරන්න. දැන් මොකද වෙන්නේ? ඔන්න browser එක open වුණා. මම මුකුත් කරන්නේ නැහැ ළමයි. මේ බලන්න මේ මගේ අත් දෙක. දැක්කද? automation. එමි. දැක්කද? ඒක හැමම ඉවර වුණා. අර කරා ඉවර වුණා. දැන් මොකක්ද එතෙන්දි කරන්නේ? දැන් ඔයාලට පේනවද? මම උතනින් එහාට කියා දෙන්න යන්නේ නැහැ. හරිද? ඔයාලට පේනවද මොකද්ද උනේ කියලා? හරි. උනේ ඔයා ප්‍රෝග්‍රෑම් එක රන් කරාට පස්සේ මම මුකුත් කරන්නේ නැහැ. මම මෙහෙම අත් දෙක තියන් ඉන්නවා. එයා Google එකට ගිහිල්ලා ඒ හැමදේම මේවා කරගෙන සම්පූර්ණයෙන්ම එයාගේ පාඩුවේ එයා වැඩේ කරගෙන යනවා. හරි. දැන් මෙතනින් එහාට කරන්න පුළුවන් අදහස් මොනවාද යන්න කියන එක හිතන්න. මට ඕනේ ඔච්චරයි කියා දෙන්න. හරි. ඇඩ්මින් ටාස්ක් ෆෝම් එකක් ෆිල් කරනවද? ඒක වට ඕන විදිහට ට්‍රැක් කරගන්න. ඒ ට්‍රැක් කරගත්ත කෝඩ් එක දාන්න. chat gpt ට මේ කෝඩ් එක දාලා දන්නවද කියලා ඕනනම් අහලා බලන්න. මම නිකන් ඕන්න එකත් කරලා බලන්නම්. හරි. අපි බලමු මෙයා දන්නවද කියලා කෝඩ් එක. මම දැම්මා. can you modify නෑ අපි කියමු how to pause no I need you to add a timeout after the following line. මොන ලයින් එකද? මෙන්න මේ ලයින් එකෙන් පස්සේ මෙන්න මේකේ අර එන්ටර් ගහුවට පස්සේ නැත් එකපාරටම ආයෙ ක්ලෝස් වෙනවා. දැන් බලමු මොකද කියන්නේ කියලා. වාව් එයා දන්නවා. මෙයාට කියලා ලියා ගන්න පුළුවන්. මම එයා දන්නවා කිව්වට ඉතින් මම දන්නේ නැහැ එයා දන්නවද කියලා. මං හිතනවා එයා දන්නව ඇති කියලා. මොකද මෙයා මේක හරියට ලිව්ව හින්දා. අදකද මේ time out එකක්. page wait for time out තමයි අපි පාවිච්චි ගන්න ඕන ෆන්ක්ෂන් එක. හරි. ඒක පාවිච්චි කරලා පස්සේ අපිට තප්පර 5ක් ඉන්න පුළුවන්. බලමු copy code ගිහිල්ලා මෙතෙන්ට full paste කරා. paste කරලා ඔන්න save කරලා ආයේ අපි අපේ keyboard එකේ up arrow key එක press කරලා enter කරාට පස්සේ ඔන්න බලන්න දැන් මොනවද මම මුකුත් කරන්නේ hi කියලා type කරා. ප්‍රශ්නේ තියෙන්නේ මම enter කරේ නෑ. enter කරන්න මොකක් කරන මුට කියන්න වෙනවා. හරිද? ඒක enter කරන්න කොහොමද කියලා කියන්න වෙනවා. enter මොකද අතන n එක ගැහුවට හරිද ඌ enter කරේ නෑ. එතකොට මොකද්ද කරන්න වෙන්නේ? enter කරන වෙනකොට අර බටන් එක එපුවනම් මං හරියටම හරි. තේරෙනවද කතාව? ඒ බටන් එක එපුවනම් හරියටම හරි. ඕකේ. මං දැන් ඒක ඔබන්න යන්නේ නැහැ. කොහොම හරි ඔයාලා ඒ රෙකෝඩ් එක කරගනිද්දි රෙකෝඩ් කරගන්න. මොකද මට දැන් මේ වෙද්දි මේ මොකද්ද ඔටෝමේෂන් එක අවශ්‍ය වෙන තැන් ඇති වෙනකන් තියෙනවා. හරි. හැබැයි මං සමහරවිට මම ඇත්තටම ගොඩක් කම්මැලි මිනිස්සෙක්. ඉතින් ඒ කම්මැලිකම තමයි මට ගොඩක් වෙලාවට හොඳ වෙන්නත් හේතුව කියලා වෙන්නත් හේතුව. හැබැයි ඉස්සරහදී බලමු ඔටෝමේෂන් එක පාවිච්චි කරලා පොඩි ඇප්ලිකේෂන්ස් හදන්නේ කොහොමද කියලා. හරි. ඉතින් ඔයාලත් දන්න කට්ටියට මේවා කියා දෙන්න. මොකද මේවා තමයි ඇත්තටම ලංකාව කොට දාන්න පුළුවන් දේවල්. හරි. නිකන් හිතන්නකෝ.
කොච්චර කාලේ කාදමනවද කියලා ගොඩක් වෙලාවට ගොඩක් ආයතනවල එකම දේ කරන්න. හරි. එකම ෆෝම් එක ෆිල් කරන්න පට්ට කට්ටක් නේද කන්නේ. හරි. ඇයි ඔකට බැරිද සොලියුෂන් එකක් හදන්න මේ වගේ දේවල් වලින්. හරි. ඉතින් පොඩ්ඩක් ඔයාගේ පොඩි මයින්ඩ්සෙට් එක පාවිච්චි කරලා හරිද අපි පොඩි ලොකු කියලා එක මයින්ඩ්සෙට්ස් මම දැක්කලා තියෙන ඉන්ටර්වියුස් වලදීම කියනවා. හරිද? ඉතින් ඒවා හරි ඇති. බට් කතන්දරේ තියෙන චූටි වේවා ලොකු වේවා ඔය මයින්ඩ්සෙට් එක පාවිච්චි කරලා මේ ලංකාවේ තියෙන ප්‍රශ්න වලට සිරාවටම උත්තර වෙලා ඒවා ඉන්ඩිවිජුවලි හරි කමන්නේ නැහැ ෆෝස් ගන්න. මට ඒක කරන්න බෑ. ඒකෙන් හින්දායි ඕගොල්ලන්ට කියා දෙන්නේ. හරි. ඉතින් කියා දුන්න දේවල් හරි ඇති ප්‍රයෝජනයක් ගන්න මිනිස්සුන්ට හානි කරන්න ගන්න එපා. එහෙම කරොත් එහෙම මටත් ඒක හොඳ නෑ. ඔයාලටත් ඒක හොඳ නෑ. එහෙනම් හැමෝටම good luck. මම හිතනවා වටිනවා ඇති කියලා. like comment share thank you very much bye.